හැමදාම උදේ නැගිටලා ඇඳෙන් බහින්න කලින් මෙන්න මෙහෙම හිතන්න. අද මම මගේ දවස ගත කරන්නේ තරහ ගන්නෙ නැතුව. මං පුළුවන් තරම් උත්සාහ කරනවා. කොච්චර මොන ප්‍රශ්නය ආවත්, අනිත් අය කොච්චර විදිහට ඇවිස්සලා මොන විදිහට ඇවිස්සලා ආවත් මම කලබල නැතුව ඒ දෙයට මුහුණ දෙනවා. අද මං කලබල නැතුව මං මේ දවසට මුහුණ දෙනවා කියලා ඇඳෙන් බහින්න. තේරෙනවද? එහෙම හිතාගෙන බහින්න. දවසේ පුළුවන් තරම් උත්සාහ කරන්න ඉවසන්න. තේරෙනවද? අපිට හැමදාම කරොත් මොකද වෙන්නේ? ටික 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 ඒක අපේ ජීවිතේ දෙයක් බවට පත් වෙනවා. කාලයක් යද්දී ඔබටම දැනෙයි මං දැන් කලින් වගේ තරහ ගන්නෙ නෑ කියලා. මං ඉස්සර වගේ දැන් ප්‍රශ්නවලදී කලබල වෙන්නේ නෑ කියලා. තේරුණා? මං ඉස්සර වගේ කලබල වෙන්නේ නෑ. මං දැන් බොහොම ඉවසීමෙන් ප්‍රශ්න වලට මුහුණ දෙන කෙනෙක් කියලා ඔබටම දැනේ.